आय गोवान मम रंजित पालत पेरेरा शेंगेन वीसा कार्यालय प्रधान अध्यक्षक सह आयतिकारु इतिंग अद विशेष मातृकावक अरगेनाय मम आवे इताली इताली दिदास विसितुने तुंगिनी मासे विसी हत्वेने दिन इताली राज्येन हंदुन्ना दुन्ना कोटायका එම කෝට එක ඉතාලි රජයෙන් නිකුත් කරාට පස්සේ ශ්‍රී ලාංකිකයන් විශාල පිරිසක් මෙම කෝටාවට අයදුම් කර තිබෙන බව මටත් සියලු දෙනාත් ඔබ දන්නවා ඇති. ඉතින් මෙම කෝටාවෙන් මේ වන විට ඉල්ලුම් කරුවන් සඳහා නුල්ලෝස්ත බලපත්‍ර නිකුත් වෙමින් පවතිනවා. ඉතින් අපේ කාර්යාලයට බොහෝ අය කතා කරලා අපෙන් ඇහුවා මෙවර 2023 නුල්ලෝස්තා බලපත්‍ර අපගේ විශ්වාසවන්ත අයට නිකුත් වෙමින් පවතිනවා. එම නුල්ලෝස්තා බලපත්‍ර ඔබ ආයතනයේ මගින් නිවැරදිව සකස් කර තානාපති කාර්යාලයට යොමු කර वीसा लबा गैनी में खटी उतु कर गैनी मट हैकियावक तिबिन बव ओम मगे विमसन इतिंग गोडाक संतोषे मम प्रकाश करन कैमती देदास विसिदे के कोटावे सीजनल वर्क डिक्रिस्ट पूसी के श्रीलांक के अंट लबुने कोटा के कोटा कंपरवन संधा दहाई එම 10න් විශාල ප්‍රමාණයක් අපේ ශ්‍රී ලාංකිකයන්ට ලැබී තිබෙනවා. ඉතින් අපේ කාර්යාලයට ඇවිල්ලා එම කම්කරුවන් ඔවුන්ගේ නුල්ලෝස්ත බලපත්‍රය අපේ කාර්යාලයට ඇවිත් බාර දුන්නන් පස්සේ අපි ඔවුන්ගේ අපි ඇහුවා මේ නුල්ලෝස්ත බලපත්‍රය ඔබට කවුද එව්වේ කියලා. ඔවුන් අපිට පැවසුවේ अपे विश्वासवंत केने काम करवे को लेसे बैठे केरी मटे इतालिये सेवा योज के हरा रैकिया वटे यमवी मटे अपिटे उदाव करना आये विसिंग इताली जाति को स्पॉन्सर आये सोयागना ओहुंगा सेवे टे यम केरी मटे एमा विश्वासवंत आये मैं मोहते यमवी सिटिंग इति एके वरदक नै मगद इताली सामान्य सीजनल वर्क एकक लंकावे इंदा अप्लाई करीमट हकियावक नै इतिं इतालिये इन्न ओबगे विश्वासवंत केनेक हरा तमाय ओबगे पासपोर्ट पोतक इताली स्पॉन्सर केनेक सोयागन एम इताली जातिकयागे सेवा स्थानयट वडी करीमट ओबट अवस्था लबेन इतिं 2022 කෝටාවෙ 10ක් හම්බුණා ශ්‍රී ලංකාවට. එම 10න් විශාල පිරිසක් අපේ ආයතනයේ මේ වෙනකොට රැකියාවට ගිහිල්ලා ඔවුන් රැකියාව කරනවා. ඉතින් ඒ ගැන මම ගොඩාක් ආඩම්බර වෙනවා. ඒ වගේම 2023 ඉල්ලුම් කරාට පස්සේ ඊයේ පෙරේදා නුල්ලෝස්ත හම්බෙලා තිනවා ඉල්ලුම් කරුවන්ට. इति एयत अपिट कथा कर लहानो मेवर दिदास विसितुने नुल्लोस्त वरत उब आयतने मे वेडकटियुतु करगन्न पुलुवंदिके इति मम विशेषेम कियन्न अदास करन 2022 कोटा क्रमेट इताली तानापति कार्यालये इल्लु करुवं विसिन सपयन लद वीसा चेक्लिस्ट एकट अणुव बार दिन लद लीविली मेवर 2023 वेनास इतिंग ए गैन तमा मां विशेषेम उबट अवधाने यमु करान बलापुरुत्ते नी इतिंग अपी उबट आराधना करनो उबगे नूल्लोस्त बलपात्रे उबगे विश्वास वात केने केंग उबट लगुनना ए नूल्लोस्त बलपात्रे व्याजे का नोवी सत्त पीट पताकना एम प्रफेक्तुरा इतने निकुत करपु
ओरिजिनल नोलास्तक नो ऑब्जेक्शन सर्टिफिकेट एक निवर्दिना अपे आयतने अरगने अभी उभत् समक साकल सेवायोजिका समक साकल मेम नोलास्त बलपात्र निवर्दिना मट ताहुनार पास मम इल्लुं पात्र सकसला उबट अपॉइंटमेंट लबा दी मट मा बलापरत्वेन एव निवर्दिव सकसकला इताली तानापति कार्यालयट बार दीला वीस एकक लबा गैनीमट मा कटयुतु करन बवट उबट पोरोंदु वेमि इतिं उब दान्नवा मे नुल्लोस्त बलपात्रय सामान्यं इताली स्पॉन्सर केनेक हरा इल्लुं कराट पास्से सेवा योजकयाट सेवा दायके लंकावें यवनवना यम नीति पद्धतियक् तियेनवा सामान्यं उब दान्नवा इताली सीजनल वर्क नुल्लोस्त बलपत्रयक् निकुत् वुनाट पास्से श्रीलंकावे किसीम राज्य आयतनेकट मे नुल्लोस्त बलपत्र यमु वेन्ने नै पैदलिद नुल्लोस्त बलपत्रयक् इताली निकुत् वुनाट पास्से ए नुल्लोस्तयगे वगकीम इताली राज्य अपिट बार दूनट पास्से लंकावे राज्ये किसीम अमात्यांशयकट यमु करन्ने नै पैदलिद एम नुल्लोस्तयक केलिम यमु करन्ने लंकावे इन्न सेवा दायकयाट पैदलिद तोड़ इताली राज्ये नुल्लोस्त बलपत्रे सेवा योजकयाट इताली राज्ये लबा दूनट पास्से एम नुल्लोस्तयक लंकावे इन्न सेवा दायकयागे अतट पमन यमु वेन्ने එතකොට ලංකාවේ ඉන්න සේවා දායකයාට නුල්ලොස්තක ලැබුණාන් පස්සේ ඔහුට සෝ ඇයට කරන්න රාජකාරි තිබෙනවා. ඉතින් ඔහු සමහර විට දන්නේ නැහැ නුල්ලොස්තක ලැබුණා එතනින් පස්සේ මොනවද කරන්න කියලා. නුල්ලොස්ත බලපත්‍රයේ පළවෙනි පිටපත ප්‍රවෙත්තුර ආයතනයේ නිකුත් කරාට පස්සේ සිස්ටම් එකෙන් මුල් පිටපත ශ්‍රීලංකා ඉතාලි තානාපති කාර්යාලයට ටෙලි සිස්ටම් එකේ ඉලෙක්ට්‍රොනික මගේ එක පිටපතක් එවනවා දෙවෙනි පිටපත යොමු වෙනවා ඔබගේ සේවා යෝජකයාගේ අතට ඒ පිටපතේ මුල් පිටපතේ කොපියක් තමයි ඔබට ලැබෙන්නේ ඒ නිසා ඒ ගැන ඔබ විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඉතින් මම සීළු දෙනාටම විශේෂයෙන්ම අවධානය යොමු කරනවා 2023 ඉතාලි රජයෙන් ශ්‍රී ලංකාවට දීලා තියෙන කියන්නේ 84,700 රැකියා වීසා සඳහා ලංකාවට ලැබුණු කෝටා ප්‍රමාණය තමයි 1,750ක් කියලා අපි හිතමු මගේ මතකයේ හැටියට 1,780ක් විතර කියලා මගේ හැඟීම. ඒ කෙසේ වෙතත් මේ වෙන විට මෙම නුල්ලොස්තා නිකුත් වෙමින් පවතිනවා අදාළ ප්‍රefectුරවලින්. ඉතින් මිලානෝ, රෝම, බ්‍රේෂියා, වෙරෝනා, නාපොලි අනිත් ප්‍රදේශවලිනුත් නිකුත් වෙමින් පවතිනවා. ඉතින් බොහෝ පිරිසක් මට කතා කරලා අහනවා මෙවර නූල්ලොස්ත බලපත්‍ර වලට වීසා ලබා ගැනීමට ඔබ ආයතනයෙන් අපිට ලීවිලි නිවැරදිව සකස් කරලා දෙනවාද කියලා. ඉතින් අපි ඔවුන්ට කිව්වා අපි ඒ වගකීම බාර ගන්නවා. නමුත් හරි නූල්ලොස්ත එකක් අදාළ ප්‍රefectුරයකේ අනුමත වෙච්ච එකක් අපිට බාර අරගෙන වැඩ කටයුතු කරලා දෙන්න පුළුවන්. ව්‍යාජ නූල්ලොස්ත සම්බන්ධව අපි වගකීම බාර ගන්නේ නැහැ. ඉතින් ඒ නිසා මෙවර කෝටායකින් ලැබිලා තියන්නේ 1,759. මේ වන විට මට කෝල් කරනවා මට හිතා ගන්නත් බෑ දැනට මං හිතන්නේ 17,000 විතර අය අපිට කතා කරනවා නුල්ලොස්ත මෙච්චර ප්‍රමාණයක් හම්බුණා කියලා. ඒ නිසා මම මේ සියලු දෙනාට අවධානය යොමු කරනවා
ඉතාලි රජයෙන් අපිට දීලා තියෙන කෝටා ප්‍රමාණයට වැඩිපුර නුල්ලස්තර ලැබෙනවා කියලා කිව්වම මම පුදුමයට පත් වෙනවා. ඉතින් මේව මේ ලංකාවට විතරක් මෙච්චර ලැබෙනවාද කියන එක ප්‍රශ්නයක්. ඒ නිසා ඔබ විශේෂයෙන්ම අවධානය යොමු කරන්න මෙවර 2023 නුල්ලස්තරවලට ඉල්ලුම් කරුවා. විශේෂයෙන්ම ඔබ අවධානය යොමු කරන්න ව්‍යාජ තරව් කරුවා මේ සම්බන්ධව මැදිහත් වෙලා තිබෙනවා. ඔවුන්ගේ ප්‍රවේශම් වන්න. මොකද ඔව් මෙවරත් 2022 ක්‍රමයටම ව්‍යාජ ලෙස ඔබ හමුවට එන්න පුළුවන්. ඔබ හමුවට ව්‍යාජ නුල්ලොස්ත එකක් ඔබට දීලා ඔබගේ මුදල් ලබා ගන්න ඉතා සූක්ෂම ලෙස ඔබ ළඟට ඇවිත් ව්‍යාජ නුල්ලොස්ත එකක් ඔබට දීලා ඔබගේ මුදල් අරගෙන යන්න මේ වෙනකොට ඒ අය මාන බලමින් සිටිනවා. ඒ නිසා මම විශේෂයෙන්ම කියනවා ඉල්ලුම් කරුවන්ට ඔබගේ නුල්ලොස්ත බලපත්‍රය ගැන හොඳින් අවබෝධය කරගන්න. ඒ නිසා මම ඔබට දැන් 2023 ශ්‍රී ලංකා ඉතාලි තානාපති කාර්යාලයේ මෙවර 2023 නුල්ලොස්තකට වීසා සඳහා අවශ්‍ය කරන ලීවිලි මොනවද මේවා එකෙන් එකකට පිළිවෙලට මම කියලා දෙනවා. ඒවා හොඳින් තේරුම්ගෙන අවබෝධ කරගෙන මෙවර 2023 වීසවලට ඇතුල් වීමට ඔබ වග බලා ගන්න අවශ්‍යයි. ඔබට සම්පූර්ණයෙන්ම සහයෝගය දීමට අපේ ෂෙනිගෙන් වීසා කන්සල්ටින් ආයතනය මැදිහත් වෙනවා, වගකීම් බාර ගන්නවා. එම නිසා ඔබ ඔබගේ විශ්වාසවන්ත කෙනෙකුට ඔබ නුල්ලොස්ත එකක් ඉතාලියේ බාර දීලා තියෙනවා නම් ඒ ඇයිටි කියන්න හරිය එකක් අපිට එවන්න කියලා. බොරු ඒවා, ව්‍යාජ ඒවා එවන්න එපා. ඒ මොනවා කිව්වත් මෙවරත් 2023 මේ තරව් කරුවෝ මේකට මැදිහත් වෙලා තියෙන බව මගේ විශ්වාසයයි. ඒ නිසා මගේ කාර්යාලයට එනවනම් හරි නුල්ලොස්ත එකක් අරන් එන්න. එහෙම වුණොත් මම ඒ වගකීම බාර ගන්නවා. අරගෙන ඔබට ඉල්ලුම් පත්‍රේ නිවැරදිව සකස් කළා VFS ආයතනයෙන් අපොයින්ට්මන්ට් එකක් අරගෙන ඔබට වීසා වලට ඇතුල් වෙලා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔබට වීසා ලබා ගැනීමට මා උපකාර වෙනවා. නිකුත් කරන ජොබ් වීසා වලට තානාපති කාර්යාලයට ඉදිරිපත් කිරීම සඳහා චෙක් ලිස්ට් එකක්. රයිට්. මම මේ චෙක් ලිස්ට් එක මම ඔබට පෙන්නුවේ මේක අන්තර්ජාලයෙන් ඔබට ඩවුන්ලෝඩ් කරගෙන මේ විදියට සකස් කරගැනීමට ඔබට හැකියාව තිබෙනවා. පළවෙනිම තියෙන්නේ ඇප්ලිකේෂන් ෆෝම් එක. මතක තියාගන්න ඇප්ලිකේෂන් ෆෝම් එක කිව්වම ඒක ඉංග්‍රීසි භාෂාවෙනුත් තියෙනවා, ඉතාලි භාෂාවෙනුත් තියෙනවා. ඉතින් මම යෝජනා කරනවා ඉතාලි භාෂාවෙන් පුරවන්න කියලා. මෙම ඉල්ලුම් පත්‍රයේ පිරීමේදී ඔබගේ ජීව දත්ත ඉතාමත්ම නිවැරදිව සහ කිසිම ව්‍යාජයක් ඇතුළත් නොකර සත්‍ය තොරතුරු ඇතුළත් කරන ලෙස ඉතා කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔබගේ නම, උපන් දිනය, උපන් ස්ථානය, ලිපිනය, එතකොට ඉතාලි ජාතිකයාගේ නම සහ එම නුල්ලොස්තා බලපත්‍රයේ ප්‍රොටෝකෝල අංකය සහ එම සේවා යෝජකයාගේ දුරකථන අංකය සහ ලිපිනය යනාදී සියලුම කරුණු නිවැරදිව මෙම ඉල්ලුම් පත්‍රයට ඔබ සකස් කරග යුතුය. ඒ සඳහා අපේ ආයතනයේ ඔබට සම්පූර්ණ සහයෝගය තියෙනවා මේ ලීවිලි සකස් කිරීම සම්බන්ධ. ඒ සම්බන්ධ ඔබට ගැටලුවක් කරගන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ ඔබගේ පාස්පෝර්ට් වීසා සයිස්, පාස්පෝර්ට් සයිස් නෙමෙයි වීසා සයිස්. ඒක ඉතාලියේ වෙබ්සයිට් එකේ සයිස් එක පෙන්නලා තියෙනවා. ඔබට පුළුවන් ගිහිල්ලා ෆොටෝ ගන්න ස්ටුඩියෝකට ගිහිල්ලා ඉතාලි වීසා ෆොටෝ සයිස් කියලා ඒගොල්ලන්ට කිව්වම ඒගොල්ලන්ගෙන් ඔබට පුළුවන් ෆොටෝ 4ක් විතර ගන්න ඉතාමත්ම පිරිසුදුව. ඒ කියන්නේ ඔබගේ මූණ ඉතාමත්ම ඉදිරියට
නෙලලා තිබෙන ආකාරයට ඔබගේ කොණ්ඩේ එහෙම හොඳට සකස් කරගන්න කණ්ණාඩි පළඳින්න එපා හොඳ මූණ හොඳ ක්ලියර් ෆේස් එකක් විදියට ගන්න වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන. ඒ වගේම ඔබගේ පාස්පෝර්ට් පොතේ මතක තියාගන්න ඔබගේ ගුවන් බලපත්‍රයේ වීසා ලබා ගැනීම සඳහා ඒ කියන්නේ වීසා එක චොප් කිරීම සඳහා අවුරුද්දක කාලයක් පොතේ බලංගු භාවයේ තියන්න ඕන. අවුරුද්දක් තියෙන කණ්ණාඩි පළඳින්න එපා හොඳ මූණ හොඳ ක්ලියර් ෆේස් එකක් විදියට ගන්න වයිට් බෑග්ග්‍රවුන්ඩ් එක තියෙන. ඒ වගේම ඔබගේ පාස්පෝර්ට් පොතේ මතක තියාගන්න ඔබගේ ගුවන් බලපත්‍රයේ වීසා ලබා ගැනීම සඳහා ඒ කියන්නේ වීසා එක චොප් කිරීම සඳහා අවුරුද්දක කාලයක් පොතේ බලංගු භාවයේ තියන්න ඕන. අවුරුද්දක් තියන්න ඕන. රයිට්. මම එහෙම කිව්වේ ඔබට දෙන්නේ ස්පොන්සර් වීසා එකක් නම් අවුරුද්ද වීසා එකක් නම් අවුරුද්දක් තියන්න ඕනේ. ඒ වගේම ඔබගේ පාස්පෝර්ට් පොතේ අවම පිටු දෙකක්වත් තියන්න ඕනේ වීසා එකක් ගන්න. රයිට්. ඊළඟට හතරවෙනි එක ඔබගේ පාස්පෝර්ට් පොතේ බයෝ පේජ්. ඒ කියන්නේ ඔබගේ පොතේ 1 2 3 4 5 6 7 8 9 10 ඊට අමතර ඔබ විදේශගත වෙලා තියෙනවා නම් වෙන කොහේ හරි ඒ සියලුම ඒවල බයෝ පේජ් පිටු ගන්න ඕනේ. සමහර විට ඔබ රටවල් වලට ගිහපු කෙනෙක් නම් සමහර සම්පූර්ණ පොත ඔබට ගහන්න සිදු වෙනවා. පස්වෙනි එක තමයි කියනවා කියන්නේ අවුරුද්දේ වීසා සඳහා ලවෝරෝ සබර්දිනාතු කියන නුල්වස්තයි. ඒ නුල්වස්තා බලපත්‍රයේ නිකුත් වෙන්නේ අවුරුද්දේ ස්පොන්සර්යට ලවෝරෝ සබර්දිනාතු කියන නුල්වස්තයක. ඉතින් මේ නුල්වස්තයකේ විශේෂත්වය තමයි කෙලින්ම අවුරුද්ද වීසෙකට යන්න පුළුවන්, ඔබට ප්‍රෙමෙසි සෝජෝන් එක ගන්න පුළුවන්, කෙලින්ම ඔබට ඉතාලියේ නීත්‍යානුකූලව රැඳීමේ බලපත්‍රය ලබා ගැනීමට ඔබට හැකියාවක් තියෙනවා. නමුත් මෙම වීසා කැටගරියෙන් ඉල්ලුම් කරන අයට ටිකට් එකක් ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඊට පස්සේ 6වෙනි තීරුවෙන් මම අදහස් කරනවා මෙන්න මේ කරුණු තුන හොඳින් වටහා ගන්න. මේ කරුණු තුන ඔබගේ නුල්වස්ත බලපත්‍රය සමග ඉතාලි ජාතිකයාගේ සේවා යෝජකයාගේ මේ ડોකියුමන්ට්ස් තුන නැතුව ඔබට ඇත්ත වශයෙන්ම වීසා ගන්න බෑ. ඔබගේ වීසා බලපත්‍රය අවලංගු වෙනවා. ඒ හින්දා මතක තියාගන්න ලංකාවෙන් ඉල්ලුම් කරන අය ඔබගේ විශ්වාසවන්ත අයට කියන්න, ඉතාලි ජාතිකයාට කියන්න, සේවයට වාර්තා කරනවා නම් ඉතාලි එකක් නම් අවුරුද්දක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔබගේ පාස්පෝර්ට් පොතේ අවම පිටු දෙකක්වත් තියෙන්න ඕනේ වීසා එකක් ගන්න. රයිට්. ඊළඟට හතරවෙනි එක ඔබගේ පාස්පෝර්ට් පොතේ බයෝ පේජ්. ඒ කියන්නේ ඔබගේ පොතේ 1 2 3 4 5 6 7 8 9 10 ඊට අමතර ඔබ විදේශගත වෙලා තියෙනවා නම් වෙන කොහේ හරි ඒ සියලුම ඒවල බයෝ පේජ් පිටු ගන්න ඕනේ. සමහර විට ඔබ රටවල් වලට ගිහපු කෙනෙක් නම් සමහර සම්පූර්ණ පොත ඔබට ගහන්න සිදු වෙනවා. පස්වෙනි එක තමයි කියනවා කියන්නේ අවුරුද්දේ වීසා සඳහා ලවෝරෝ සබර්දිනාතු කියන නුල්වස්තයි. ඒ නුල්වස්තා බලපත්‍රයේ නිකුත් වෙන්නේ අවුරුද්දේ ස්පොන්සර්යට ලවෝරෝ සබර්දිනාතු කියන නුල්වස්තයි. ඉතින් මේ නුල්වස්තයකේ විශේෂත්වය තමයි කෙලින්ම අවුරුද්දේ වීසෙකට යන්න පුළුවන්, ඔබට ප්‍රෙමෙසි සෝජෝන් එක ගන්න පුළුවන්, කෙලින්ම ඔබට ඉතාලියේ නීත්‍යානුකූලව රැඳීමේ බලපත්‍රය ලබා ගැනීමට ඔබට හැකියාවක් තියෙනවා. නමුත් මෙම
वीसा कैटगरी इल्लू करना है टिकट टिकट गाना आवश्यकता व्यक्त नहीं इट पास ये हाईवे तीरुए मामा दास करना मिन्न में कारणों तूना होंदिंग वटा गाना में कारणों तूना उबगे नूल्लोस्त बालपात्र सामग्र इताली जाति के आगे सेवा योजना के आगे में डॉक्यूमेंट्स तूना नेतुए उबटे अत्तवासे में वीसा गाना बह उबगे वीसा बालपात्र अवलंगुए नो ऐंद मतकती आगाना लंकावे इल्लुम करना आय उबगे विश्वासवंत आयट कियान्न इताली जाति के आयट कियान्न सेवेट वार्ता करना नंग इताली लंकावे एम्बसी उबटे वीसा का गाना अवश्य ना स्पॉन्सर के सेवा दाय के आगे से अनुग्रह के आगे मिन्न में डॉक्यूमेंट्स हाथर पिरिसुदु पहेदिरिव අරගන්න ඕනේ. ඔන්න මම ඒ ඩොකියුමන්ට්ස් හතර මම කියනවා. නුල් ලොස්ට් එක ඉල්ලනකොට මෙන්න මේ ඩොකියුමන්ට්ස් හතර අනිවාර්යයෙන්ම ඉල්ලගන්න. එක ඔබට ලබා දෙන නුල් ලොස්ට් බලපත්‍රය. මෙම බලපත්‍රයේ අකුරු හොඳට පැහැදිලිව තියන්න ඕනේ. හරිද? හොඳට පැහැදිලිව තියන්න ඕනේ. හරිද? ඒකේ එයාගේ පැක් ඊමේල් එක තියෙනවා. ඒගොල්ලන්ගේ කෝඩිස් පිස්කාලේ තියෙනවා. ප්‍රාති අංකේ තියෙනවා. එතකොට මේක රෙජිස්ටර් වෙච්ච දිනේ තියෙනවා කොච්චර කාලයක් රජයට බදු ගෙවලද කියලා අපිට බලා ගන්න පුළුවන් මේක මෙම දැන් ඔබව ගන්න මෙතනටනේ ඒ ඉඳන් මෙතනින් සීළු තොරතුරු මෙම මෙම සමාගම මෙම ව්‍යාපාරය ඉතාලි රජයේ ලියාපදිංචිලා තියනවාද කියලා බලන්න තමයි ඉතාලි තානාපති කාර්යාලයේ මෙම බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකේ කොපියක් ඔබෙන් ඉල්ල पैदरी एक अनिवार्यम ओन एक इताली जाति के आगे आइडेंटिटी ओने इलांकट उबाय स्पॉन्सर सह उबाय अतर गाप वेड वेड कोंत्रात के कोपियाने सह स्पॉन्सर के समागमे लियापदी बिजनेस रजिस्ट्रेशन के कोपिया कोने पैदरी मे हतरम अनिवार्यम उब अपे कार्यालयना उबट वीस गांड ओनना अनिवार्यम मेक लबागन ඊට පස්සේ හත කියලා තියෙනවා චෙක් ලිස්ට් එකේ ඔබගේ සේවා මීට පෙර ඔබ ලංකාවේ හෝ විදේශ රටවල් වල සේවය කරලා තියෙනවා නම් ඒවල සහතික පිටපත සේවා සහතිකය ඊට පස්සේ කියලා තියෙනවා අටවෙනි තීරුවේ only for the lover of sthajana seasonal employment category applicants a flight reservation or airline ticket is required. तो आठवें तीरुएं किए ना पांचवें तीरुएं के ने लावारो सबर्ती ना तो एक ना और उद्दीप इस हाथ आठवें तीरुएं किए ना लावारो इस तो जनाल अन्नो का पाठलोगां डे पा समारों टे स्पॉन्सर इसे का केंद्र पुलांग और उद्दे आठवें तीरुएं मास तूना हाय नामे वातु इसे का केंद्र पुला අන්නේ අයට අටවෙනි තීරුවේ තියෙන කැටගරියට අනිවාර්යයෙන්ම ඔබ ටිකට් එකක් ගන්න ඕනේ. එතකොට මේ නුල්ලොස්ත බලපත්‍රයේ සඳහන් වෙලා තියෙන ඔබගේ වීසා කැටගරිය ලවෝරෝ සමෘත්තිනාතුනා. එහෙමයි. එමත් නැත්නම් ලවෝරෝ සෘජනාලි කියලා එම නුල්ලොස්ත බලපත්‍රයේ නිකුත් වෙලා තියෙනවා. ඒ අනුව අටවෙනි තීරුවේ තියෙන වීසා කැටගරියට අනිවාර්යයෙන් ඔබ මාස 3කට නම් ටිකට් එකක් ගන්න ඕනේ. ආපසු එන්න මාස 6කට නම් ටිකට් එකක් ගන්න ඕනේ. ආපසුෙන්න මාස 9ට නම් වැඩ කරලා නැවත ලංකාවට එන්න ඕනේ. නමුත් මෙවර 2023 කෝටයකේ තියෙන නීති රෙගුලාසි මත ඔබට මෙම වීසා බලපත්‍රය 8වෙනි තීරුවේ තියෙන වීසා බලපත්‍රය හරි මම දැන් සීළු කාරණා ටික පැහැදිලි කරා. හරිද? ඔබ මේවා එකෙන් එකට හොඳින් අවධානය යොමු කරන්න. යොමු කරලා ඔබට කවුරු හරි කියනවා නම් මගේ වීසා බලපත්‍රේ නූල් ලොස්ට් එක ලැබුණා මට දැන් මෙහෙ ලංකාවේ වැඩ කරගන්න ඕනේ කියලා දැන් ඔබට කල්පනා වෙන්න පුළුවන්. ඉතින් මගේ දුරකථන අංකේ ස්ක්‍රීන් එකෙන් යනවා ඒක සඳහන් කරලා WhatsApp message එකක් දාන්න ඉතා කාර්යබහුලයි ඒ සඳහා සම්පූර්ණ සහයෝගය දෙනවා නැත්නම් ඔබට කාර්යාලයේ location එක මම ඉවරනවා ඔබට ඇවිල්ලා කාර්යාලයට ඇවිල්ලා මෙම නුල්ලොස්ත බලපත්‍රයේ පළමුවෙන් අවශ්‍ය කරන ලීවිලි මොනවද කියලා කරුණාකර මගෙන් අහගන්න.
ඒ අහගෙන වුණාට පස්සේ තමයි අපි ඔබට වීසා වැඩ කටයුතු කරන්නේ. එහෙනම් ඉක්මන් කරන්න හේතුව මාස 6යි නිකුත් කරාට පස්සේ තියන්නේ කොන්තමෙන්තුවක් ගන්න තියෙනවා. ඉතින් 2022 තියෙන වීසා කැටගරියට වඩා මේකේ වෙනස්. එතකොට මේකේ මෙඩිකල් එක ඉල්ලන්නේ නැහැ. උපැන්න සහතිකේ ඉල්ලන්නේ නැහැ. විවාහ සහතිකයක් ඉල්ලන්නේත් නැහැ. ග්‍රාම සේව සහතිකයක් ඉල්ලන්නේත් නැහැ. 2023 ලෙජ් එකට 2022 ලෙජ් එකට ඒ සියලුම ඩොකියුමන්ට් සිල්ලුවා. පැහැදිලිද? 2023 ට දැන් ඉතාලි තානාපති කාර්යාලයේ වෙබ්සයිට් එකේ තියෙනවා 2023 සීසනල් වර්ක් වලටයි ඒ කියන්නේ ලොන් ස්ටේ වීසා වලටයි ෂෝට් ස්ටේ වීසා වලටයි ඉල්ලුම් පත්‍රය. එතකොට ඒකේ සඳහන් වෙලා තියෙනවා මෙවර ග්‍රාම සේව සහතිකේ උපැන්න සහතික විවාහ සහතික මෙඩිකල් කිසිම දෙයක් එපා කියලා. ඒ කෙසේ වෙතත් මේ ඉතාලි තානාපති කාර්යාලයේ සමහර විට නීති වෙනස් වෙන්න පුළුවන්. අපි කෝකටත් උපැන්න සහතිකේ ඔබ විවාහක නම් විවාහ සහතිකේ ග්‍රාම සේව සහතික ආදී සහතික ටික ඔබ ලෑස්ති කරලා එක්ස්ට්‍රා ඩොකියුමන්ට් එකක් විදියට ඔබ ළඟ තියාගන්න ෆොරින් මිනිස්ට්‍රියෙන් සහතික කරලා. ඉතින් මම මෙවර 2023 රැකියා වීසවලට ඉල්ලුම් කරුවන්ට තමයි මම මේ අවධානය යොමු කරන්නේ. ඔබ ඉතාම පරිසං වෙන්න ඕනේ. 1750ක් මෙවර කෝටාගේ වීසා ලැබෙනවා ඉතාලි රජයේ. ඉතින් ඒ 1750ට වැඩිපුර වීසා එවනවා නම් මට හිතාගන්න බෑ ඒ මොන වීසාද කියලා. ඉතින් ඒ සඳහාත් අපි විමසිල්ලෙන් ඉන්නවා, එම්බසි විමසිල්ලෙන් ඉන්නවා, අපේ කාර්යාලය විමසිල්ලෙන් ඉන්නවා. ඒ සඳහා හරි කෙනාට ඉතාලිය යන්න අවස්ථාව උදා කරලා දෙන්න අපි අප කැප වෙනවා. ඉතින් මම සීලු දෙනාටම කියන්නේ තරව් කරුවන් අපිට හොයාගන්න බෑ කවුද කියලා. ඔබගේ ළඟ හොඳම මිත්‍රයා වෙන්න පුළුවන්. ඔබට හොඳින් කතා කරන එක්කෙනා වෙන්න පුළුවන්. ඔබට ඉතාලි රජයෙන් මේ සම්බන්ධව නිතර නිතර කතා කර කර ඔබගේ සල්ලි ඉල්ලන කෙනා වෙන්න පුළුවන්. ඒ අයගෙන් විශේෂයෙන්ම ප්‍රවේශම් වෙන්න හොඳම යාළුවා කවදාකවත් ඔබ අමාරුවේ දාන්නේ. හොඳම විශ්වාසවන්ත කෙනා ඔබ අමාරුවේ දාන්නේ. ඒ නිසා මෙවර කෝටායකින් වීසා එක ඉතා විශාල අගයකට යනවා. ලක්ෂ 15, ලක්ෂ 20, ලක්ෂ 30, ලක්ෂ 40 දක්වා. ඒ ඔබගේ මුදල්. ඒ හින්දා බොරුකාර තරවකරුවන්ට සල්ලි නොදී ඔබ ගොඩාක් ප්‍රවේශම් වෙන්න. මම කියන්නේ නෑ මේ සල්ලි දීලා යනවද සල්ලි නොදී යනවද කියන එක මම මේ අදා මම ප්‍රකාශ කරන්න නෑ. ඉතාලියේ මිනිස්සු දැන් පුරුදු වෙලා තියෙනවා කාට හරි ලංකාවේ නුල් ලොස් එකක් ලබා දෙනවා නම් මුදල් ගන්න. ඉතින් මේක මම මගේ අදහස ඇටියට නම් මේක වැරදි. ඉතාලි රජයේ නීතිය අනුව මේක වැරදි. ඉතාලි තානාපති කාර්යාලයේ නීතිය අනුව මේක වැරදි. ඉතින් ඉදිරියේදී ඉතා කනගාටුවේ මේ තත්ත්වය ගොඩාක් වර්ධනය වේගෙන ගියොත් ලංකාවට තව ඉදිරි අවුරුදුවල මේ කෝටා එක අපිට නැති වෙන්න ඉඩ තියෙනවා. මොකද මේ තරම් විශාල පැමිණි ප්‍රමාණයක් ව්‍යාජ නුල්ලොස්ත ප්‍රමාණයක් ලංකාවට ලැබිලා වී එම්බසියට දාලා අහුවෙලා තිබෙන නිසා. එහෙනම් කවදා හරි දිනක මට එහෙම නොවේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒකයි මම මේව විශේෂයෙන්ම ඔබව දැනුවත් කරන්නේ. ඉදිරියට මේ කෝටක අපිට පවත්වාගෙන යන්න නම් මේකෙන් වවාගෙන මරාගෙන මිනිසුන්ව කණ්ඩයන්න එපා. හරි කෙනෙකුට උදව් කරන්න සෑම අවුරුද්දකටම 1750ක් ලැබෙනවා කියන්නේ ඒ 1750ක් යනවා. ඊට පස්සේ ගියාට පස්සේ එයාගේ පවුල් අයත් යනවා, දරුවෝ යනවා, අම්මලා යනවා. ඉතින් මේ ඉතාලි රජේ මේ දීලා තියෙන කෝට එක සම්පතක් ලෙස හිතේ තබාගෙන මේකෙන් උපරිම ප්‍රයෝජනය අරගෙන රටටත් ඉතාලි රජයටත් සේවය කළා, මුදල් ගලලා යහපත් පුරවැසියෙක් විදියට ජීවත් වෙන්න කියලා මම ඔබට ඉල්ලීම් කරනවා. ඒ සඳහා ඔබගේ අවධානය යොමු වේවා කියලා මම බලාපොරොත්තු වෙයි. එහෙනම්
අදට එපමණයි ඊළඟ වීඩියෝ එකෙන් මම තව අධ්‍යාපන වීසා එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා එහෙනම් ඔබ සැමට ජේසු පීටයි බුදු සරණයි ආයුබෝවන්